Sony වසරතුන වගකීම සමග සිංගවෙතින්ම පමණයි. දිවයිනට අසන්න පහළ වායුගෝලයේ කැළමිලි ස්වභාවයක් හේතුවෙන් මේ දිනවල දිවයිනේ බොහෝ ප්‍රදේශවල පවතින්නේ වැසි සහිත කාලගුණික තත්ත්වයක්. කලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කළේ බස්නාහිර දකුණ සබරගමුව මධ්‍යම සහ වයඹ පළාත්වල විටින් විට වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවිය හැකි අතර ඇතැම් ස්ථානවලට මිලිමීටර 100ට වැඩි තද වැසි ඇතිවිය හැකි බවයි. කලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ වාර්තාව අනුව තව දුරටත් වැසි සහිත තත්ත්වය බලාපොරොත්තු වෙනවා. දෙවැනි වටා මුහුදු ප්‍රදේශවල සුළං සහ වැසි සහිත කලගුණ තත්ත්වය වැඩිවීමක් හෙට දිනේ පටන් නැවත බලාපොරොත්තු වෙන බව වාර්තා වෙනවා. ධීවර නාවික ප්‍රජාවන් මේ පිළිබඳ දැඩි අවධානයෙන් පසු වෙන්න කියලා අපදා කළමනා කරන අමාත්‍යාංශය ඉල්ලා සිටිනවා. නායම් සම්බන්ධයෙන් නිවේදන නිකුත් කළ නැහැ. කෙසේ වෙතත් පවතින වැසි සහිත තත්ත්වය සමගම ගංගා ජලපහරවල් ජලමට්ටම් වැඩිවීමේ සහ ප්‍රචණ්ඩ වීමේ ඇති හැකියාව ඉතාමත්ම වැඩි. එම ජලපහරවල් අනාරක්ෂිත ලෙස භාවිතා නොකරන ලෙස අපි ඉල්ලා සිටිනවා. පවතින අධික වර්ෂාවත් සමඟ කළුතර මරිකාර් වීදියේ නිවසක් මතට ඊ රාත්‍රියේ පස්කන්දක් කඩා වැටී තිබෙනවා. ඉන්න වැසියන් කිසිවෙකුටත් හානි සිදුව නැහැ. ණය මනතුරු හේතුවෙන් ප්‍රදේශයේ පවුල් 9ක් පමණ තම නිවාසවලින් ඉවත් කර ඇති බවයි කළුතර දිස්ත්‍රික් ආපදා කළමනාකරණ ඒකකයේ සම්බන්ධීකාරක කර්නල් ප්‍රසාද් ජයසිංහ මහතා සඳහන් කළේ. මේ අතර මධ්‍යම කඳුකරයේ බටහිර බෑවුම් ප්‍රදේශයට ඇදහැලෙන අධික වර්ෂාව හේතුවෙන් ප්‍රදේශ ජලාශවල ජලමට්ටම ඉහළ ගොස් තිබෙනවා. අප වාර්තාකරු සඳහන් කළේ අධික වර්ෂාවත් සමග කසල් රී මවුස්සා කැලේ සහ ඉහළ කොත්මල යන ජලාශවල ජලමට්ටම සීග්‍රයෙන් ඉහළ යමින් පවතින බව දක්නට ලැබෙන බවයි. ගාල්ල ප්‍රදේශයටත් මේ දිනවල අධික වර්ෂාපතනයක් ඇදහැලෙන අතර ගාල්ල බද්දේගම ප්‍රදේශයේ පස්කන්දක් කඩාවැටීම හේතුවෙන් ප්‍රදේශයේ විහාරස්ථානයක් සහ පාසලක් දැඩි අනාරක්ෂිත තත්ත්වයකට පත්ව තිබෙනවා. අම්බලකොඩ ප්‍රදේශයට ඇදහැලෙන අධික වර්ෂාව හේතුවෙන් ගාල්ල කොළඹ ප්‍රධාන මාර්ගයේ පටබැඳිමුල්ල ප්‍රදේශයේ ජලයෙන් යට වී ඇති ආකාරයයි මේ. මේ අතර අම්බලංගොඩ බටබල දියසින්පුර ප්‍රදේශයේ නිවසක් මතට ඊයේ රාත්‍රියේ පස්කන්දක් කඩාවැටීම හේතුවෙන් නිවසට දැඩි අලාපහානි සිදුව තිබෙනවා. කලාවැවට ඉහළ පෝෂක ප්‍රදේශවල සිට ලැබෙන ජලධාරිතාව වැඩිවීමත් සමග මේ වන විට කලාවැවේ වාන්දුරටු දෙකම අඩි 10 බැගින් විවෘත කර තිබෙනවා. මේ අතර පවතින අධික වර්ෂාව හේතුවෙන් දැදුරුවේ වාන්දුරටු 6ම ඊයේ පස්වරුව වන විට විවෘත කර තිබෙන ආකාරයද දක්නට ලැබුණා.